ඒකේ මේ අර පේනවනේ නිකන් ඈතින් පොඩි ගෙවල් වගේ හදාගෙන ඉන්නේ. ඔය පේන්නේ ඈතින් අර කාන්තාරේ මැද්දේ ඔය මේ බැටළු කොටු තියෙන්නේ. ඔය කාන්තාරේ මැද්දේ වැල්ල මැද්දේ ඔක හදාගෙන ඉන්නේ වට කරගෙන කොටු කරගෙන. ඔය මේ සෙල්සියස් අංශක 50ට විතර රත් වුණත් ඉන්නේ ඔය බංගලි තොර සූඩාන් රටේ ඔය මිනිස්සු ඉන්නේ. උන් ඉතින් AC නෑ මොකුත් නෑ කරන්ට් එකක් නෑ මොකුත් නෑ. ඒ කුවේටියා කවදා හරි මේ කවදා හරි කියන්නේ උන් දවස් දෙකෙන් තුනෙන් එනවා ඇති. ඌ තමා ඔය කන්න බොන්න ගෙනල්ලා දෙන ඒවා. ඉතින් ඔය හැමදාම අල බණ්ඩක්කා තම්බ තම්බ කකා රොටි කකා කවදා හරි ඉතින් යනකම් ඕකේ තමයි ඉන්නේ. මේ පේනවද? ඔය ගහගෙන ඉන්නේ. ඔය වගේ AC මොනවත් නෑ. ඔය වතුර බවුසර් තියාගෙන එළුවෝ ඔටුවෝ ඔය සේරම ඉන්නවා. ඔය පේනවද? ඔය තියෙන්නේ. අන්න. ඔය සේරම ඕවා තියාගෙන තමයි ඉන්නේ. අර ඉන්නේ එළු කොටු තියෙන්නේ. බැටළුවෝ එළුවෝ නේ බැටළුවෝ. ඔක ඉතින් දැන් නම් පොඩ්ඩක් දැන් රස්නේ නෑ. දැන් සීතල ඒකනේ ඉන්නේ. ගිනි රස්නේ කාලටත් ඉතින් උන් මේ ඔතන තමයි ඉන්නේ. කවදා හරි යනකන් ඉතින් ආයේ ටවුමක් පේන්න ආයේ මිනිස් කුළුටක් පේන්න කිසිම දෙයක් නෑ. කවදා හරි යනකන් ඔතන තමයි. ඔය පේනවනේ. ආයේ බැලුව බැලමානේ මුකුත් නෑ. ඔය පොඩි පොඩි මේ කූඩාරම් තමයි තියෙන්නේ. ඔය ගහගෙන ඉන්නවා.